හොඳයි ඉතින් අපේ යාළුවා අදත් ආයුබෝවන් කියලා කෘෂි නිවුස් අපේ YouTube channel එකට බොහොම සාදරයෙන් පිළිගන්නවා ගෞරවයෙන් පිළිගන්නවා. ඉතින් අපේ යාළුවන්ට අද දවසේ තොන්න ගොඩක් වැදගත් වෙන අලුත්ම තොරතුරක් පිළිබඳව දැනුවත් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් අපි කවුරුත් කැමති යාළුවනේ මේ ගෙවත්ත කරනකොට අපේ ගෙවත්තේ උඩරට එළවලු වර්ග වගා කිරීම සිදු කරන්න. ඉතින් අපි කෘෂි නිවුස් YouTube channel එකෙන් මීට කලින් ඔයාලට මේ උඩරට එළවලු වර්ග අපේ රටේ ලංකාවේ ඕන තැනක පෝච්චියේ එහෙම නැත්නම් වගා මල්ලේ වගා කරන ආකාරය පිළිබඳව වීඩියෝස් ඉදිරිපත් කළා. ඉතින් ගොඩ දෙනෙක් මේ ගෝවා වගාව පිළිබඳව ගොඩක් උනන්දු වෙලා තිබුණා. ගෙදර ගෙවත්තේ පෝච්චියේ ගෝවා වගා කිරීම පිළිබඳව අපි ඉදිරිපත් කළ මේ වීඩියෝස් ගොඩ දෙනෙක් බලලා තිබුණා. ඒ වගේම ගොඩක් අදහස් එකතු කරලා තිබුණා. ඉතින් මේ අදහස් වලට අපි පුළුවන් විදියට ඔයාලට පිළිතුරු ලබා දීම සිදු කළා. ඉතින් මේ පෝච්චියේ ගෝවා වගාව සිදු කරලා යාළුවනේ හරියටම අදට දවස් 35ක කාලයක් ගත වෙලා ගිහිල්ලා තියෙනවා. ඉතින් මේ පෝච්චියේ මම වගා කළ මේ ගෝවා පැලවල අලුත්ම තත්වය අද දවසේ මම ඔයාලට කියන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපි අපේ යාළුවන්ට ගෙවත්තට ආරාධනා කරනවා මේ තොරතුරුත් එක්ක එකතු වෙන්න කියලා. හොඳයි ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මම පෝච්චියේ වගා කිරීම සිදු කළ ගෝවා පැල මම ඔයාලට කලින් කිව්වා වගේම මේ වෙනකොට දවස් 35ක් මේ ගෝවා පැලවලට කාලය ගත වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදියට තමයි මේ වෙනකොට වර්ධනය වෙලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේ විදියට පෝච්චියේ ගෝවා වගා කරන ආකාරය පිළිබඳව මීට කලින් සම්පූර්ණයෙන්ම වීඩියෝ එකක් ඉදිරිපත් කළා. මේ පෝච්චිය සකස් කර ගැනීම, වගා මිශ්‍රණය සාදා ගැනීම, ඊට පස්සේ බීජ නිවැරදිව සිටුවා ගන්න ආකාරය පිළිබඳව මීට කලින් ඔයාලට තොරතුරු ඉදිරිපත් කළා. ඉතින් ඔයාලට පුළුවන් මේ පිළිබඳව වැඩිදුරටත් තොරතුරු අවශ්‍ය නම් කෘෂි නිවුස් YouTube channel එකේ පරණ වීඩියෝස් වලට ගිහිල්ලා ගෝවා වගාවට මම ඉදිරිපත් කළ වීඩියෝ එක බලන්න. ඒ තුලින් ඔයාලට මේ සම්බන්ධව දැනුවත් වෙන්නට අවස්ථාව උදා වෙනවා. ඉතින් අලුතින් එකතු වෙන යාළුවන්ට මම සඳහන් කරන්නම් මේ වගාව මම කොහොමද කළේ කියලා. මේ වෙනුවෙන් මම ප්ලාස්ටික් පෝච්චියක් තමයි භාවිතා කළේ. මේ පෝච්චිය සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 45ක් උසයි. ඒ වගේම සෙන්ටිමීටර් 40ක විස්කම්භයක් මේ පෝච්චියේ තියෙනවා. ඉතින් මේ පෝච්චියක් මම රුපියල් 120ක වගේ මුදලකට තමයි වෙළඳ පොලෙන් මිලදී ගැනීම සිද්ධ කළේ. ගෝවා බීජ වලින් තමයි මම මේ විදිහට පැල ලබා ගැනීම සිද්ධ කළේ. ඉතින් මේ ගෝවා බීජ සිටුවන්න මම වගා මිශ්‍රණය විදිහට භාවිතා කළේ කොම්පෝස්ට් පොහොර සහ මතු පිට පස් එකට එක අනුපාතයෙන් කවලම් කරලා ඒ වගා මිශ්‍රණය තමයි මේ පෝච්චියේ පුරවා ගැනීම සිද්ධ කළේ. ඒ විදිහට වගා මිශ්‍රණය පුරවා ගැනීම සිද්ධ කළාට පස්සේ මම වෙළඳ පොලෙන් මිලදී ගත්ත ගෝවා බීජ කිහිපයක් මේ පෝච්චියේ සිටුවා ගැනීම සිද්ධ කළා. ඊට පස්සේ ඒ ගෝවා බීජ පැලවුණාට පස්සේ මම පැල දෙකක් හොඳ ශක්තිමත් පැල දෙකක් ඉතුරු වෙන්න තියලා වැඩි පැල ඉවත් කිරීම සිද්ධ කළා. ඉතින් මේ සියලු තොරතුරු මීට කලින් මම ඔයාලට ඉදිරිපත් කළා මේ දේවල් කොහොමද කළේ කියලා. ඒ වගේම සඳහන් කරන්න ඕනේ යාළුවනේ මේ ගෝවා වගාව මේ විදියට කරද්දි මම මේකට කිසිම රසායනික පොහොරක් භාවිතා කළේ නැහැ. කාබනික පොහොර වලින් පමණයි මම 100%ක් වගාව මේ විදියට සිද්ධ කළේ. ඒ වගේම මේ ගත වෙච්ච දවස් 35ක කාලය තුලදී මට ඇතිවෙච්ච ප්‍රශ්න පිළිබඳව විශේෂයෙන්ම ඔයාලට තොරතුරු ඉදිරිපත් කළොත් හොඳයි කියලා හිතුණා. ඉතින් මේ විදියට වගාව කරද්දී ඇත්තටම මට මේ වගාවේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදියට කොළවලට හානි කිරීමක් මට දකින්න ලැබුණා. ඉතින් මෙන්න මේ తত্ত্বය ගෝවා දලඹුවා විසින් තමයි මේ හානිය සිද්ධ කරලා තිබෙන්නේ. මේ පත්‍ර කා දැමීම සිද්ධ කරලා තිබෙන්නේ. හැබැයි මේ වෙනකොට මේ හානිය පාලනය වෙලා තිබෙන්නේ. මේ හානිය පාලනය කරන්න මම කිසිම රසායනික ද්‍රව්‍යයක් භාවිතා කළේ නැහැ. ඒ වගේම කාබනික කෘමිනාශකයක් මේ සඳහා මම භාවිතා කළෙත් නැහැ. මේ తত্ত্বය ස්වභාවිකවම පාලනය වුණා. හැබැයි මේ తত্ত্বය වැඩිපුර දකින්න ලැබුණොත් මේ හානිය වැඩිපුර ආවොත් විශේෂයෙන්ම ඔවුන් වැඩිපුර හානි කළොත් මෙන්න මේ අග්‍රස්තයට මේ දලඹුවන් හානි කිරීම සිද්ධ කරනවා. මේ ගෝවා වල අග්‍රස්තයට හානි වීම සිද්ධ වුණොත් එහෙම අපිට බලාපොරොත්තු වෙන ගෝවා ගෙඩි අස්වැන්න ලබා ගන්නට හැකියාව නැති වෙනවා. මොකද මේ අග්‍රස්තය තමයි ගෝවා ගෙඩියක් බවට දින 75 80ක් යද්දී පරිවර්තනය වීම සිද්ධ වෙන්නේ. එතකොට මේ අග්‍රස්තයට හානි කිරීම සිද්ධ කළොත් එහෙම මේ අග්‍රස්තයෙන් ඊට පස්සේ ඉහළට වර්ධනය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ මේකෙන්
අග්‍රස්ත ප්‍රමුඛතාවය නැති වෙලා රිකිලි දැමීමක් තමයි සිද්ධ වෙන්නේ. එතකොට අපි අර බලාපොරොත්තු වෙන ප්‍රතිඵල නැති වෙනවා. අපිට ගෝවා කොළ විදියට තමයි ඊළඟට අපිට අස්වැන්න ලබා ගන්න සිද්ධ වෙන්නේ. ඉතින් ඒක නිසා අන්න ඒ තත්වයට නොයන්න අපි වග බලා ගැනීම සිද්ධ කරන්න ඕන. මේ විදියට ගෝවා දලඹ වගේ හානිය වැඩිපුර දකින්න ලැබුණොත් ඔයාලට පුළුවන් රසායනික පාලනයකට යන්න නැතුව කොහොඹ ඇට නිස්සාරකය මේ සඳහා භාවිතා කරන්න. කොහොඹ ඇට නිස්සාරකය ඇත්තටම හොඳම විකල්පයක්, හොඳම ප්‍රතිකර්මයක් මේ පලිබෝධ තත්වය වළක්වා ගැනීම සඳහා. ඉතින් යාළුවනේ ඊට අමතරව කිසිම රෝග තත්වයක් මට මේකට දකින්න ලැබුණ නැහැ මේ කාල සීමාව තුලදී. වහින දවස් හැරෙන්න මේකට මම දිනපතා උදේ සවස ජලය එකතු කිරීම සිද්ධ කළා. ඊට අමතරව වෙනත් කිසිම නඩත්තුවක් සිද්ධ කළේ නැහැ, වෙනත් කිසිම සාත්තුවක් සිද්ධ කළේ නැහැ. ඒ වගේම මට හිතෙනවා මේ ගෝවා පැලවලට මගේ ගෙවත්තේ මේ තියෙන ස්ථානයේ සූර්යාලෝකය හොඳින්ම පතිත වුණේ නැහැ කියලා. ඒක නිසා මට හිතෙනවා මේ ගෝවා කොළවල ප්‍රමාණය මීට වඩා ලොක් කරගන්න තිබුණා. මේ සූර්යාලෝකය හොඳින් මේ ස්ථානයට පතිත වුණා නම් ඉතින් ඒක නිසා මම මේ ස්ථානය වෙනස් කරන්න බලාපොරොත්තු වෙනවා. හොඳින් සූර්යාලෝකයේ වැටෙන ස්ථානයකට මේ පැල අරන් යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් යාළුවනේ දවස් 35කට පස්සේ ඔන්න ඕක තමයි අලුත්ම තොරතුර මම පෝච්චිය වගා කළ ගෝවා වගාවේ. ඉතින් මම ඔයාලට පොරොන්දුවක් ලබා දුන්නා සියලු තොරතුරු අලුත් තොරතුරු ඔයාලත් එක්ක බෙදා හදා ගන්නවා කියලා. ඉතින් මේ පොරොන්දුව ඉෂ්ට සිද්ධ කරන්න තමයි අද දවසේ මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් ඉදිරිපත් කළේ. ඉතින් නැවතත් මතක් කරනවා ගෝවා වගාව ලංකාවේ ඕන තැනක පෝච්චියේ කරන්න පුළුවන්. මේක උඩරට භෝගයක් විදියට ප්‍රසිද්ධ වුණාට ලංකාවේ ඕනම තැනක වියලි කලාපයේ, ශුෂ්ක කලාපයේ, තෙත් කලාපයේ ඕනම ස්ථානයක කිසිම ප්‍රශ්නයක් නැතුව ගෙවත්තේ වගා කරන්න පුළුවන් භෝගයක්. ඒ වගේම ඔබ ෆ්ලැට් එකක ඉන්නව නම්, තට්ටු නිවාසයක ජීවත් වෙනව නම් ඔබට බැල්කනියේ වුණත් පෝච්චියක මේ විදියට මේ ගෝවා වගා කිරීමේ හැකියාව තියෙනවා. සාමාන්‍යයෙන් ගෝවාවල අස්වැන්න ලබා ගන්න දවස් 75ක 80ක විතර කාලයක් ගත වෙනවා. ඒ කාලය ගත වුණාට පස්සේ මේ ගෝවා වලින් අපිට ගෝවා ගෙඩි ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අද දවසේ ඔන්න ඔයාලගෙන් සමුගෙන යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔයාලට මේ වීඩියෝ එකෙන් ප්‍රයෝජනයක් වුණා නම් ඔයාලගේ යාළුවන්ටත් බලා ගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න කියලා බොහොම කාරුණිකව ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔබ කෘෂි නිවුස් අපේ පවුලත් එක්ක තවම එකතුනේ නැත්නම් අපේ channel එක subscribe කළේ නැත්නම් අපේ channel එකත් එක්ක එකතු වෙන්න. අපේ channel එක subscribe කරන්න. අනිවාර්යයෙන්ම ඔබේ කාලයට වැදගත්කමක් වටිනාකමක් දෙන්න අපි නිරන්තරයෙන්ම කටයුතු කරනවා කියලත් විශේෂයෙන්ම සඳහන් කරන්න කැමතියි. එහෙනම් ඉතින් යාළුවනේ අද දවසේත් අපේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. එහෙනම් ගිහිල්ලා එන්නම්. ප්‍රාර්ථනා කරනවා ඔබට සුබම සුබ දවසක් වේවා කියලා.